රාග ද්වේෂ මෝහ නසන දහම් ඉගෙන ගන්නේ දහමට විනයට අනුවම බඹසර සුරකින්නේ බුදු සසුනට ඇතුළු වෙලා සිවුරු දරා ගන්නේ ඒ ශ්‍රාවක සඟරුවනද සුපටිපන්න වන්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. අන්ත දෙකම බැහැර කෙරුව නිවන් මගෙහි යන්නේ. සිල් සමාධි නුවණ සපිරි අටඟින් යුතු වන්නේ. සසරින් එතෙරට ගෙන යන ඍජු මග වඩිමින්නේ. උජු පටිපන්නයි සංඝ සිත පහදා ගන්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. අවිදු අඳුර දුරු කරවන විදසුන් වඩමින්නේ. චතුරාර්ය සත්‍යය වෙත සිත යොමු කරලන්නේ. අවබෝධය සලසාලන නිවන් මගෙහි යන්නේ. ඥාය පටිපන්නයි සංඝ නුවණින් බබලන්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. විහිළු තහළු ඕපදූප බණකට නොකියන්නේ. ජීවිතයේ ඇති තතු ගැන නිසි ලෙස පහදන්නේ. උතුම් නිවන් මඟ මතු වෙන බුදු බණ දෙසමින්නේ. සාමීචි පටිපන්නයි සංඝ කලන මිතුරු වන්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. මගඵල පියවර සතරකි. යුගල විලස ගන්නේ වෙන් වෙන් වශයෙන් ගත් විට අට නමක්ම වන්නේ. චතුරාර්ය සත්‍යය දුටු ඒ ශ්‍රාවකයන්නේ සරු පිළිවෙත නිසා ලොවේ සසුනයි බබලන්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. දුර ගොස් දන් දීම හොඳය. ආහුනෙය්‍ය වන්නේ ආගන්තුක දන් සුදුසුය. පාහුනෙය්‍ය වන්නේ පින් සලකා දීම හොඳය. දක්ඛිනෙය්‍ය වන්නේ අංජලි කරණී ගුණයට ගරු කළ යුතු වන්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. සිහිනුවණින් යුතුව සොඳින් සිල්පද සුරකින්නේ සසරේ උපදින දුක වෙත යන්නට බියවන්නේ. අටලෝ දහමට නොසැලෙන දහම කරා යන්නේ. ලොවට උතුම් පින් කෙත වූ සංඝ ගණ නම දින්නේ. කියන්න මා සමග. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. සාදු සාදු මම ගෞතම ශ්‍රාවක නම දින්නේ. සාදු සාදු..